Apocalypse. Ik mocht dat. बलापुर वैद्य निशांत प्रगीत रोत्रिको निष्पादनयाक ललित रोहित इदिरसिंह के कुंदुल सिनेमा मुद्राव मानव भक्ति निर्मल कुरुगीतय तट्टु देखे इस्कोले දැන් අපිට ඔයගලන්ට බලා ගන්න පුළුවන් තට්ටු දෙක ඉස්කෝලේ ගොඩක් මහන්සියලා අපිත් මහන්සියලා හරිම ලස්සන චිත්‍රපටයක් හැමෝටම ආරාධනා කරනවා බලන්න එන්න කියලා ස්වභාව සෞන්දර්යත් එක්ක ඒක වටා බැඳුණු හරිම ලස්සන ගොඩක් දේවල් අපි ඉගෙන ගත්තා මේ චිත්‍රපටය තුළ ඉතින් ඔයාලටත් ආරාධනා කරනවා මේ චිත්‍රපටය බලලා ඒ දේවල් ඉගෙන ගන්න කියලා මුලින්ම කියන්න ඕනේ මේ චිත්‍රපටය ඉතාමත් ලස්සනයි මානව භක්තිය නිර්මල ගුරු ගීතය මොකද මුලින්ම මේ ललित रोहित इदिरि सिंह मामा मे अट बलपैमकना वहाँ मे विधिट करे विधिट करपिट अवश्य देखेल अट ये विधिट करेल की वो वितराय इधिंग अभी हेमोगे मिलना मे वगे लसन सुंदर परसया के वगेम अभी अद्देम इधि हेमोगे मिलना मे चित्रपटे बल निला तरम लसन चित्रपटया अभी और हर कल शूट कले ඉතින් අතන ගොඩක් සතුටුයි මේ රිලීස් වුණේ යන මුලින්ම ඉතින් ගොඩක් සෞභාදාමත් එක ජීවත් වෙන්නේ කොහොමද කියලා තමයි චිත්‍රපටයෙන් කියන්නේ අවුරුදු 4කට පස්සේ තමයි මේ රිලීස් වුණේ ඉතින් ගොඩක් සතුටුයි මේ විදිහට රිලීස් වුණේ ගැන ඉතින් මම ප්‍රේක්ෂකගාරෙන් ඉල්ලා සිටිනවා හැමෝටම ඇවිල්ලා තට්ටු දෙකේ ඉස්කෝලේ ළමා චිත්‍රපටේ නරඹන්න කියලා තට්ටු දෙකේ ඉස්කෝලේ ලංකා ක්ලිප්ස් एक मोहता कथा पेलाक सब्सक्राइब नाउ डेंगुटुकुटु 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 डेंगुटुकुटु